හැමෝටම ආයිබෝන් කියලා පිළිගන්නවා අපේ SStechhublk YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ Payoneer eBay video series එකේ තවත් එක වීඩියෝ එකක්. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඕගොල්ලන්ගේ Payoneer එකට ලැබෙන සල්ලි ඕගොල්ලන්ගේම bank account එකකට නිවැරදිව transfer කරගන්නේ. එහෙම නැත්නම් account එකකට ලබා ගන්නේ කොහොමද කියන එක තමයි මේ වීඩියෝ එකෙන් අපි ඕගොල්ලන්ට පෙන්වන්න හදන්නේ. ඉතින් වැඩි කතා අවශ්‍ය නැහැ. දැනටත් SStechhublk එක එකතු වෙලා නැත්නම් පහළ තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා subscribe කරලා අපි එක එකතු වෙන්න. ඉතින් මේ වගේ ගොඩාක් වීඩියෝ ඕගොල්ලන් බලන්න පුළුවන්. හරි. වැඩි කතා නැතුව අපි බලමු කොහොමද ඕගොල්ලන්ගේ Payoneer account එකෙන් ඕගොල්ලන්ගේ bank account එකකට හරියට ඒකේ තියෙන මුදල් එහෙම නැත්නම් ඩොලර්ස් ඕගොල්ලන්ගේ bank account එකට ගන්න කියන එක. හරි වීඩියෝ එක පටන් ගමු. හොඳයි යාළුවනේ. ඉතින් ඕගොල්ලන්ට මම මේ කරන ස්ටෙප්ස් බලාගෙන ඕගොල්ලන්ගේ bank account එකටම මේ ඩොලර්ස් ටික ගෙන්න ගන්න පුළුවන්. ඕගොල්ලන්ට පේනවා ඇති මම පැහැදිලිව මේ ස්ටෙප්ස් ටික ඕගොල්ලන්ට කරගෙන යන්න. පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. ඕගොල්ලෝ bank එකට withdrawal එකක් ගන්නව නම් Payoneer account එකේ අනිවාර්යයෙන්ම ඩොලර් 50කට වඩා වැඩි මුදලක් තියෙන්න ඕනේ. ඒ වගේම යාළුවනේ ඕගොල්ලන්ට ඩොලර් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් වෙන accounts වලට. ඒ කියන්නේ ඔයාගේ යාළුවෙකුගේ Payoneer account එකකට ඔයාට ඩොලර් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන්. හැබැයි ඒ ඩොලර් ට්‍රාන්ස්ෆර් කරන්න පුළුවන් වෙන්නේ ඔයා ඩොලර් 200කවත් ගනුදෙනු සිද්ධ කළොත්. ඒ කියන්නේ බැංකුවකට හරි එහෙම නැත්නම් බැංකුවකට විශේෂයෙන් ඔයා ට්‍රාන්ස්ෆර් කරගෙන තියෙන්න ඕනේ ඔයාගේ සල්ලි. එහෙම නැත්නම් account එකේ ඩොලර් 200කට වඩා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ account එකේ ඩොලර් 200කට වඩා තියෙන්න ඕනේ. ඉතින් මම හිතනවා පැහැදිලි ඇති කියලා කියපු ටික ඕගොල්ලෝ මම මේ කරන ස්ටෙප්ස් ටික බලාගෙන දිගටම මේ විදිහට කරගෙන යන්න. එහෙනම් යාළුවනේ මම හිතනවා Payoneer account එකකින් ඔයාගේ bank account එකකට ඒකේ තියෙන ඩොලර්ස් ට්‍රාන්ස්ෆර් කරගන්න විදිය නිසියාකාරව මේ වීඩියෝ එකෙන් තේරෙන්නේ නැති කියලා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ වගේම යන්න කලින් මතක් කරන්න ඕනේ ඕගොල්ලෝ මේ සම්බන්ධයෙන් තවත් අලුත් දේවල් දැනගන්න කැමති නම් SSTechhublk YouTube channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. අවුදෙම videos ඕගොල්ලෝ ගාවටම ගෙන්න ගන්න. එහෙනම් අලුත් වීඩියෝ එකක් හම්බෙමු. ගිහින් එන්න.